මේ රට හැදීමේ උවමනාව තියෙන මට විතරක් නෙමෙයි. මේ රට හැදීමේ උවමනාව තියෙන මට විතරක්ද? මේ රටේ ජීවත් නොවෙන, මේ රට ලස්සන රටක් හැටියට බවට පත් වෙන ප්‍රාර්ථනා කරන, මේ රටේ ජීවත් නොවුනත් මේ රට දියුණු වේවි කියලා අපේක්ෂා කරන, සුද්දා ඉදිරියේ ශ්‍රී ලාංකිකයෙක් කියලා ආඩම්බරෙන් කියන්න පුළුවන් කැමති ශ්‍රී ලාංකිකයන් ඉන්නේ. ඒගොල්ලෝ කැමති මේ රට දියුණු වෙනවට. හරිද? අද එක්සත් ජනපදයේ ඕස්ට්‍රේලියාවේ ඔය පිකට් බෝඩ් අල්ලගෙන ඉන්න මේ හොරකම් කරපු දේපළ පවරගන්න කියන බොහෝ අය මේ ලංකාවට පදිංචි වෙන අය නෙවෙයි. ඔබට මේ තමන්ගේ දරුවන් එවන අය නෙවෙයි. ඔබට ඒ නිසා මේ රට ගොඩනැගීම පිළිබඳ මට විතරක් උවමනාවක් තියෙනවා ඔබ කියන එක හරි. හරි. නායකයෝ ඉන්න ඕන, ජනතාව ප්‍රශ්න කරන නායක ලංකාවේ ඉන්න ඕන. හැබැයි ලංකාවේ හැදුනේ නේද? ජනතාව ඉස්මුදුනින් තියලා දොහොත් මල් පුදා වන්දනාමාන කරන නායකයෝ. වන්දනාමාන කරන නායක ලෝකේ හදන්නේ නෑ. ලෝකේ හදන්නේ ජනතාවගේ ප්‍රශ්න වලට භාජනය වෙන නායකයෝ. ඔබ අපි ප්‍රශ්න කරන්න එදාට. අපි මග අරින මිනිස්සු නෙවෙයි.